ඔයාලත් ඉංග්‍රීසි ටික හදාගන්න උවමනාවෙන් නේද ඉන්නේ? අපිත් ආසයි පුතේ ඔයාලට උදව් කරන්න. එහෙනම් ඔන්න ඔයාලට කතා කරන්න ඕන වෙන වැදගත්ම වැදගත් පැටර්න් එකක් කියලා දෙන්න තමයි මේ සූදානම් වෙන්නේ. කැමැත්ත විමසන විදිහ. ඔයා යමක් කරන්න කැමතිද? ඔයා නිතර නිතර භාවිතා කරනවා නේ. Would you like to කියන කොටසත් එක්ක තමයි පුතේ මෙයාව භාවිතා කරන්නේ. කැමැත්ත විමසනවා. Would you like to drink a cup of tea? Would you like to drink a cup of tea? ඔයා තේ එකක් බොන්න කැමතිද? ඔයා කොහොමද කෙනෙක්ගෙන් අහන්නේ ඔයා තේ එකක් බොන්න කැමතිද? Would you like to drink a cup of tea? ඔයා ෆිල්ම් එකක් බලන්න කැමතිද? Would you like to see a film? Would you like to see a film? ඔබට දැන් තිරය දිස් වෙනවා. Would you like to see a film? ඔයා ෆිල්ම් එකක් බලන්න කැමතිද? Would you like to meet your friend? Would you like to meet your friend? ඔයා ඔයාගේ යාළුවාව හමු වෙන්න කැමතිද? ඔන්න ඔය විදිහට පුළුවන් පුතේ අපිට මෙන්න මේ would you like to කියන කෙනා භාවිතයට අරගෙන කතා කරන්නට. හොඳයි දරුවෝ, එහෙනම් අපේ ඔන්ලයින් පාඨමාලාවන්ට සම්බන්ධ වෙලා ඔයාලට පුළුවන් ඔයාලගේ ඉංග්‍රීසි දැනුම තවත් වැඩි දියුණු කරගන්න. එහෙනම් පහත තියෙන WhatsApp බටන් එක ක්ලික් කරලා එන්න අපේ ඔන්ලයින් පාඨමාලාවට සම්බන්ධ වෙන්න.